Rashi's Cookery. Hi කොහොමද? ඔන්න අදත් ඔයාලා රශීස් කුකරේ YouTube channel එකට මම සාදරයෙන් පිළිගන්නවා. අදත් අපි හදන්න යන්නේ තවත් විශේෂ කෑමක්. මස් මාළු නැති දවසට ඉතාමත් අඩු වියදමින් හදාගන්න පුළුවන් රසම රස mushroom fried rice එකක් තමයි අද අපි හදාගන්න යන්නේ. මේකේ පොඩි විශේෂත්වයක් තියෙනවා. මේකේ තියෙන විශේෂත්වය තමයි අපි මේ බත් එක තඹ ගන්න පුකුරු වදමල් තඹගත්ත වතුර වලින්. මම ඔයාලට පෙන්නන්නම් කොහොමද මේ rice එක හදාගන්නේ කියලා. අපි බලමු දැන් මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. හොඳින් සෝදාගත්ත කීරිසම්බ සහල්, වදමල් තඹගත් වතුර, mushroom, බිත්තර, leeks, කැරට්, ලූණු, තලාගත් ඉඟුරු සුදු ලූණු paste එක, රම්පේ කරපිංචා, තක්කාලි සහ අමු මිරිස්. දැන් මම මුලින්ම මේ විදියට හාල් එක ලිපේ තියාගෙන මේකට මම එකතු කරනවා ලුණු තේ හැන්දක ප්‍රමාණය. දැන් මම මේකට එකතු කරගන්නවා ඔලිව් ඔයිල් තේ හැන්දක ප්‍රමාණය. ඒකත් එකතු කරගෙන මම ඊට පස්සේ මේකට එකතු කරගන්නවා වදමල් තඹගත්ත වතුර එක. අපි මේ බත් එක හදාගන්නේ මේ වදමල් තඹගත් වතුර එකෙන්. මේක ඇත්තටම ගුණ කෑමක්. මොකද වදමල් වතුර කියන්නේ ඊටාම පෝෂ්‍යදායී පානයක්. මම මේ විදිහට දැන් ඔක්කොම මේ වතුර ටික එකතු කරගෙන මේ විදිහට කලවම් කරගන්නවා. කලවම් කරගෙන බත් එක තැම්බෙන්න මේක වහලා මිනිත්තු කිහිපයක් තියෙනවා. මම බත් එක හදාගෙන ඉවරයි. දැන් මම මේ විදිහට භාජනයක් ලිපේ තියලා ඒකට අවශ්‍ය ප්‍රමාණයට තෙල් එකතු කරගන්නවා. ඊට පස්සේ මේ තෙල් ටික මේ විදිහට රත් වෙගෙන එද්දි මම මේකට එකතු කරගන්නවා තලාගත් ඉඟුරු සුදු ලූණු paste එක. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ලූණු ටික. ඊට පස්සේ මේක ටිකක් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. දැන් මම මේ ටෙම්පරාදුවට අවශ්‍ය අනිකුත් කලමනා ටිකත් එකතු කරගන්නවා. මම රම්පේ කරපිංචා ටිකත් එකතු කරගන්නවා. ඊට පස්සේ අමු මිරිසුත් මේ වෙලාවෙදිම එකතු කරගන්නවා. දැන් මේ ටෙම්පරාදුව මේ විදිහට රන්වන් පාට වේගෙන එද්දි මම මේකට එකතු කරගන්නවා මම කපාගත්ත කැරට් ටික. ඒක ටිකක් මේ විදිහට කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ මම මේකට මෂ්රූම් ටිකත් එකතු කරගන්නවා. ඒකත් කලවම් කරගන්න ඕනේ. දැන් මම අන්තිමට තමයි මේ විදිහට තක්කාලි ටික එකතු කරගන්නේ. දැන් මේකට එකතු කරගන්නවා කෑලි මිරිස් මේ සැහැඳි දෙකක ප්‍රමාණයක්, ලුණු තේ හැන්දක ප්‍රමාණයක් එකතු කරගන්නවා. ගම් මිරිස් තේ හැන්දක් මේ විදිහට කලවම් කරගන්නවා. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා බිත්තර. බිත්තරේ තැම්බීගෙන ඉද්දි අපි ඒක ටිකක් කූරු ගා ගන්නවා. ඒකත් දැන් අපි මික්ස් කරගන්නවා. දැන් තමයි අපි මේකට leeks ටික එකතු කරගන්නේ. මේ විදිහට හොඳින් මික්ස් කරගන්න ඕනේ. දැන් මම මේකට එකතු කරගන්නවා රත්මල් වතුරෙන් තඹගත්ත බත් ටික. ඔයාලට පේන ඇති මේ බත් එකේ වර්ණය වෙනස් වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට රත්මල් හොයාගන්න නැත්නම් ඔයාලට මේ රයිස් එක normal විදිහට හදාගන්නත් පුළුවන්. රත්මල් වතුරෙන් මේ බත් එක හැදුවේ මොකද එතකොට ගොඩාක් පෝෂ්‍යදායී මේ බත් එක. ඒ නිසා තමයි මම ඒකත් මේකට එකතු කරගත්තේ. මේ විදිහට හොඳින් මේකත් mix කරගන්න. දැන් බත් එක හොඳින් mix වෙලා තියෙන්නේ. ඔයාලට පේන ඇති. මම දැන් මේ වෙලාවේදී ලිප off කරගන්නවා. මේ අපි අවසානයේදී හදාගත්ත රයිස් එක ඇත්තටම ගොඩාක් රසවත්. ඔයාලට ඉතාමත් අඩු කාලෙකින් හදාගන්න පුළුවන්. ලොකු වියදමක් යන්නේත් නැහැ. ඔයාලා අදලා බලලා කමෙන්ට් එකක් දාන්න. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න, like කරන්න, comment කරන්න වගේම share කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩක් ස්තුතියි. එහෙනම් යාළුවනේ තවත් රසවත් කෑමකින් අපි ආයෙත් දවසක හමු වෙමු.